Hello guys, ඉතින් ඔයාලත් ඩයලොග් 348 Facebook WhatsApp package එක දාපු කෙනෙක් නම් ඔයාලට තමයි මේ නිවුස් එක. ඉතින් මේ මාසේ 6 වෙනිදා ඉඳන් 348 Facebook WhatsApp package එක කම්පැනි විසින් අවලංගු කරලා තිනවා. මෙන්න මේ වගේ මැසේජ් එකක් අපිට එවලා තිබුණා. 348 පැකේජ් එක තවදුරටත් වළංගු නෑ, දාන්න එපා කියලා. ඉතින් ඔයාලත් ෂොප් වලට ගිහිල්ලා 348 පැකේජ් එක දාන්න එපා. ඒ වෙනුවට එයාලා කියන්නේ 488 අලුත් පැකේජ් එක දාන්න කියලා. රුපියල් 488 තියෙනවා මෙන්න මේ පැකේජ් එක ඔයාලට දැන් මෙතනින් පේනවා ඇති. මෙන්න මේ පැකේජ් එක තමයි ඔයාලට ඇක්ටිවේට් කරගන්න කියන්නේ. ඉතින් මේ මාසේ 6 වෙනිදා ඉඳන් තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයාලා ෂොප් එකට ගිහිල්ලා 348 ගිය මාසෙත් දැම්මනේ මේ මාසේ දාන්න කියලා කියන්න බෑ. ඔයාලට සල්ලි විතරක් වැටෙයි, පැකේජ් එක ඇක්ටිවේට් වෙන්නේ නැති වෙයි. ඔයාලට 348 දාගන්නම ඕන නම් මෙහෙම ඔප්ෂන් එකක් තියෙනවා. කොටුවයි 678යි කොටුව ගහලා 348 පැකේජ් එක දාගන්නත් පුළුවන්. ඉතින් පුළුවන් කට්ටිය 350ක් මුදල් දාලා කොටුවයි 678යි කොටුව ගහලා 348 පැකේජ් එක ඇක්ටිවේට් කරගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ අප්ඩේට් දිගටම බලන්න අසේල මොබයිල් අපේ පේජ් එක තාම ෆලෝ කරලා නැත්නම් පේජ් එකත් ෆලෝ කරගෙන යන්න. සුබ දවසක් ගිහිල්ලා එන්න.